හැමෝටම සුබ දවසක්. මහනුවර දිස්ත්‍රික්කය ඇතුලේ මේ ආපදාව නිසාවෙන් අසරණ වෙච්ච අපේම මිනිස්සුන් හොයාගෙන එයාලට උදව් කරගෙන යන මේ ගමනේ ඊළඟ පියවර ගැන මතක් කරන්න සහ ඒකට ඔයාලගෙන් යම්කිසි තොරතුරු ප්‍රමාණයක් ලබා ගන්න තමයි මේ වීඩියෝ එක කරන්නේ. මේ ආපදාව නිසාවෙන් පුංචි නංගිය මල්ලිය ඔයාලගේ මොන දේ ගසාගෙන ගියත් මොන දේ ඔයාලට නැතුණත් ඔයාලගේ අධ්‍යාපනය නැති වෙන්න අපි ඉඩ තියන්නේ නෑ. මේ මහනුවර දිස්ත්‍රික්කයේ ඇතුලේ මේ අවට ඔයාලා ඉගෙන ගන්න ඉස්කෝලේ මොකක් හරි කරදරයකට ලක් වුණා නම් මේ ආපදාව නිසාවෙන් අපිට කියන්න, ඒ විදිහට විනාශ වෙච්ච හෝ මේ ආපදාව නිසාවෙන් ගැටලු ඇති වෙච්ච තැන් අපිට කියන්න, අපි එනවා ඒ තැන් වලට ඇවිල්ලා අපිට හැකි උපරිමයෙන් ඔයාලට උදව් කරන්න අපි ලෑස්ති වෙලා ඉන්නවා. ඒ විදිහට මේ ආපදාව නිසා හානි වෙච්ච පාසල් ගැන සහ හානි වෙච්ච අධ්‍යාපනයට අදාළ තැන් පිළිබඳව අපිව දැනුවත් කරන්න, අපිට මේ පිළිබඳව විස්තර ලබා දෙන්න මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් අපේ නම්බරේ. ඔයාලට පුළුවන් තරම් ඒ විස්තර අපිට දාලා තියන්න. අපි ඒ තැන් වලට එනවා, ඇවිල්ලා ඔයාලට අපෙන් වෙන්න ඕන උපරිම දේ සහ ඔයාලගේ අධ්‍යාපනයට අපි දෙන්න පුළුවන් උපරිම සපෝට් එක දෙනවා. එහෙනම් ජය වේවා.